අදත් ඔබ රැඳී සිටින්නේ GJ Spoken English channel එක වෙතින් ගෙනෙන තවත් වටිනා වීඩියෝ එකත් සමගයි. මම සුපුරුදු පරිදි ගිහාන් ජයසුන්දර. අද මම ඕගලන්ට කියන්නේ ඉසි කතා කරනකොට නිතර වරද්ද ගන්නා භාවිතයක් පිළිබඳවයි. අපි බලමු මේ මොකක්ද කියලා. හරි. දැන් බලන්න මේ බොයිෆ්‍රෙන්ඩ් සහ ෆියුචර් ෆියොන්සි අතර වෙනස මොකක්ද කියලා ඔබ දන්නවද බලන්න. බොහෝ විට දන්නේ නැතු වෙන්නත් පුළුවන්. සමහර අය මේක භාවිතා කරාට හරියටම අර්ථය දන්නේ නැහැ. සමහරු දන්න අයත් ඉන්නවා. ඒතර දැන් අපි බලමු මොකක්ද මේ දෙකේ වෙනස කියලා. දැන් බලන්න මේ ගෑල් ළමයි කියනවා I have a boyfriend. I have a boyfriend. මට කොල්ලෙක් ඉන්නවා. මට පෙම්වතෙක් ඉන්නවා. මට ආශ්‍රය කරන්න පිළි ළමෙක් ඉන්නවා කියලා මෙතනදි කියන්නේ. මට ආශ්‍රය කරන්න පිරිමි ළමෙක් ඉන්නවා. I have a boyfriend. I have a boyfriend. ඔව්. මෙතනදී දැන් ඔහුම විවාහ කරගන්නවා කියලාම එකක් නැහැ. දැන් ඔහුත් එක්ක විවාහ වෙන්නම බලාපොරොත්තු වෙනවා කියන එකක් නෑ. නමුත් ආශ්‍රය කරන්න boyfriend කෙනෙක් ඉන්නවා. පස්සේ boyfriendම විවාහය දක්වා අරගෙන යන්නත් පුළුවන්. ඉතින් සමහර අයට එහෙම හම්බෙන්නේ නැහැ නේ ඉතින් නේ. ඉතින් මෙතනදී කියන්නේ මට ආශ්‍රය කරන පිළි ළමෙක් ඉන්නවා කියලා මෙතනදී කියන්නේ I have a boyfriend. මට කොල්ලෙක් ඉන්නවා. ඔව්. ඒ වගේම ගෑල් ළමෙක් කියනවා I have a future fiance කියලා. I have a future fiance. මට බඳින්න කොල්ලෙක් ඉන්නවා. දැන් මෙයා ස්ථිරම කෙනා. ගෙවල් වලින් කතා බහ කරලා ගිවිසගත්ත කෙනා. right? බඳින්නම ඉන්න කෙනා. මොකද boyfriend බඳීම කියන්න බෑනේ. මග යනකොට සම්බන්ධතාවය බෙදලා boyfriend මාරු වෙන්න පුළුවන්. හැබැයි මෙයා ස්ථිරයි. සමහරලාට boyfriendම විවාහය දක්වා අරන් යන්නත් පුළුවන් ඉන්න පුළුවන්. නමුත් සමහරට මාරු වෙන්න පුළුවන්. නමුත් මෙයා ස්ථිරම කෙනා. ගිවිසගත්ත කෙනා. I have a future fiance. මට බඳින්න කොල්ලෙක් ඉන්නවා. ඒතර future fiance කියලා කියන්නේ බඳින්නම ඉන්න කොල්ලා. එහෙනම් දැන් ඔයාලට තේරෙනවා ඇති boyfriend සහ future fiance අතර වෙනස මොකක්ද කියලා. right? ඔව්. ඒ වගේම අපි බලමු මේ girlfriend සහ future fiance. ඒතර girlfriend සහ future fiance අතර වෙනස මොකක්ද? දැන් බලන්න පිළි ළමෙක් කියනවා I have a girlfriend. මට කෙල්ලෙක් ඉන්නවා. ඒ කියන්නේ ඔහු අදහස් කරන්නේ මට ආශ්‍රය කරන්න ගෑල් ළමෙක් ඉන්නවා. right? පෙම්වතියක් ඉන්නවා. ඉතින් ආශ්‍රය කරන්න ගෑල් ළමෙක් ඉන්නවා. I have a girlfriend. yeah, I have a girlfriend. මට ආශ්‍රය කරන්න කෙල්ලෙක් ඉන්නවා. ඉතින් එයාම අනාගත සහකාරී වේදි කියලා අපිට කියන්න බෑනේ. සමහරට යනකොට වෙනස් වෙන්නත් පුළුවන් නේ. සමහරට ආදර සම්බන්ධතාවයේ බෙදිලා අලුත් එකක් පටන් ගත්තොත් කෙනා මාරු වෙන්න පුළුවන්. එහෙම වෙනවනේ. හැමෝටම ප්‍රථම ආදරේ අවසානයේ දක්වා අරන් යන්න බැරි වෙන්න පුළුවන්. එහෙම අරන් ගිය ඇත් ඉන්නවා. right? හරි. එතකොට දැන් හැබැයි කෙනෙකුත් පිළමෙක් කියනවා I have a future fiance. I have a future fiance. මේ කියන්නේ ස්ථිරම කෙනා බඳින්න. එහෙනම් මට බඳින්න කෙල්ලෙක් ඉන්නවා. එයා ගිවිසගත්ත කෙනා. ගෙවල් වලින් කතා බහ කරලා දැන් ස්ථිර කරගත්ත කෙනා. ඒ තමයි කියන්නේ I have a future fiance. මට බඳින්න කෙල්ලෙක් ඉන්නවා. එහෙනම් බලන්න. ඒතර girlfriend බඳීම කියන්න බෑ. දැනට ආශ්‍රය කරනවා. හැබැයි මෙයා ස්ථිර කෙනා future fiance කියන කෙනා. ඔව් මෙතනදී යම් කෙනෙක්ට පැටලෙන්න පුළුවන් පොඩ්ඩක් මේ fiance කියන උච්චාරණය. එක ඊ අකුරකින් අවසන් වුණොත් ඒ fiance බඳින්නම ඉන්න පිළි ළමයා කියලායි කියන්නේ. ඒ වගේම ඊ අකුරු දෙකකින් අවසන් වෙන fiance බඳින්නම ඉන්න ගෑල් ළමයා ගැනයි කතා කරන්නේ. ඉතින් ඒක උච්චාරණය fiance නමුත් ස්පෙලිං වෙනසක් තමයි ඔබ එතන දකින්නේ. right? හරි නම් මම හිතනවා ඔබ තවත් වටිනා දෙයක් අදගෙන ගත්තා කියලා. ඉතින් ඒ ආකාරයෙන් ඔබ නිවැරදිව භාෂාව භාවිතා කරන්න. අපි තවත් වීඩියෝ එකකින් ළඟදිම හම්බෙමු.
ඔබට සුබ දවසක්.